අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඕගොල්ලන්ගේ කම්පියුටර් එකට arduino IDE software එක download කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඕගොල්ලෝ Google Chrome එක open කරගන්න. arduino කියලා type කරලා search කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ වගේ window එකක් open වෙනවා. ඕගොල්ලෝ එතනින් arduino software කියන page එකට log වෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන තියෙනවා Windows installer for Windows 7 and up කියන page එකට log වෙන්න. ඊට පස්සේ මෙතන තියෙන just download කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන් කම්පියුටර් එකට arduino IDE software එක install වෙලා තියෙන්නේ.